ඔයා දන්නවද මේ පර්ෆියුම් ගැන? අද අපි කතා කරන්න යන්නේ මැන්සෙරා පර්ෆියුම්ස් ගැන. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ පර්ෆියුම් රේන්ජ් එකෙන් ටිකක්. මේ මැන්සෙරා රෙඩ් ටොබැකෝ. මේක ගැන ඉතින් අපේ කලින් වීඩියෝ එක බලපු කට්ටිය දන්නවනේ. බලලා නැත්තම් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මේක ගොඩක් අයගේ ෆේවරිට්ම ෆ්‍රේග්‍රන්ස් එකක්. එහෙම වෙලා තියෙන්නේ මේකේ තියෙන පර්ෆෝමන්ස් එක නිසා. මොකද මේකේ සුවඳ දවස් ගාණක් තියෙනවා. සමහර වෙලාවට ඇඳුම හේදුවත් මේකේ සුවඳ යන්නේ නැහැ. මේකේ ටොබැකෝ වැනිලා මික්ස් වුණ ටිකක් ස්පයිසි ස්මෙල් එකක් තියෙන පර්ෆියුම් එකක්. මේ මැන්සෙරා ඉන්ස්ටන්ට් ක්‍රෂ්. මේකත් මැන්සෙරා බ්‍රෑන්ඩ් එකේ එන ගොඩක් ප්‍රසිද්ධ පර්ෆියුම් එකක්. මම නම් ගොඩක්ම කැමති මේකෙන් එන සැෆ්‍රන් ඒ වගේම සැන්ඩල්වුඩ් සුවඳට. මේක හොඳ එලිගන්ට් ස්මෙල් එකක් තියෙන පර්ෆියුම් එකක්. ඒ වගේම මේකත් ගොඩක් ලොං ලාස්ටිං. මේ තියෙන්නේ මැන්සෙරා ටොංකා කෝලා. මේක මැන්සෙරා බ්‍රෑන්ඩ් එකේ තියෙන යුනීක්ම සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. මේකේ චෙරි, කොකා කෝලා වගේ නෝට්ස් මික්ස් වුණු මාරම යුනීක් සුවඳක් තියෙන්නේ. ඔයත් ටිකක් යුනීක් ෆ්‍රේග්‍රන්ස් හොයනවා නම් මේක ඔයා try කරලම බලන්න ඕන භාණ්ඩයක්. මේ තියෙන්නේ මැන්සෙරා සෙඩ් බොයිස් එක. මේකේ වර්ෂන් දෙකක් තියෙනවා. ඉන්ටෙන්ස් වර්ෂන් එකයි නෝමල් වර්ෂන් එකයි. මේක ටිකක් සිට්‍රස් ෆ්‍රෙෂ් ටයිප් එකේ ෆ්‍රේග්‍රන්ස් එකක්. ඔෆිස් වෙයා කරන්න වගේ ගොඩක් ප්‍රොෆෙෂනල් වැඩවලට අයිඩියල් ෆ්‍රේග්‍රන්ස් එකක්. මේ ඉන්ටෙන්ස් වර්ෂන් එක ටිකක් ස්මෝකි ගතියෙන් වැඩි. මේ දෙකම මැන්සෙරා බ්‍රෑන්ඩ් එකේ හොඳම පර්ෆියුම් දෙකක්. මේ මැන්සෙරා හින්දු කුෂ්. මේක ටිකක් වුඩි ස්මෙල් එකක් තියෙන පර්ෆියුම් එකක්. ඒ වගේම මේක මාරම යුනික් ස්මෙල් එකක් තියෙන්නේ. ඔයා ටිකක් යුනික් ස්මෙල් එකක් හොයනවා නම් මේකත් ඔයා අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඒ වගේම මේකත් මාර ලොං ලාස්ටිං පර්ෆියුම් එකක්. මේ තියෙන්නේ මැන්සෙරා වුඩ් ලෙමන් මින්ට්. මේක ගොඩක් ෆ්‍රෙෂ් සුවඳක් තියෙන ඒ වගේම ලොං ලාස්ටිං පර්ෆියුම් එකක්. මේකේ අනිත් වුඩ් ෆ්‍රේග්‍රන්ස් වගේ ගොඩක් සැර වුඩ් ගතියක් නම් නෑ. ඒත් මේකේ තියෙන ලෙමන් ඒ වගේ මින්ට් නෝට් වලින් මාරම ෆ්‍රෙෂ් ෆීලිං එකක් දෙන්නේ. මේක ඔෆිස් වෙයා කරන්න ප්‍රොෆෙෂනල් වර්ක් වලට අයිඩියල් ෆ්‍රේග්‍රන්ස් එකක්. මේ මැන්සෙරා සිසිලි. මේක සිට්‍රස් ඒ වගේම ෆ්‍රුටි නෝට්ස් තියෙන ෆ්‍රේග්‍රන්ස් එකක්. මේක ඉතින් පළතුරු බෝම්බයක්ම තමයි. ඒ වගේම මේක මාර ලොං ලාස්ටිං ෆ්‍රේග්‍රන්ස් එකක්. මේ මැන්සෙරා ෆ්‍රෙන්ච් රිවියරා. මේක මම මැන්සෙරා බ්‍රෑන්ඩ් එකේ පාවිච්චි කරලා තියෙන ෆ්‍රෙෂ්ම ෆ්‍රේග්‍රන්ස් එකක්. මේකේ තියෙන ඇක්වැටික් මැරයින් නෝට්ස් වලින් මාරම ෆ්‍රෙෂ් ෆීලිං එකක් දෙන්නේ. ඒ වගේම මේකේ සුවඳ ගොඩක් දුරට විහිදෙනවා. ඒත් මේකේ ලොන්ජිවිටි එක කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. මොකද සමහර අයට මේක පැය 4-5ක් තිබිලා තියෙනවා. සමහර අයට මේක දවස් ගණන් සුවඳ තිබිලා තියෙනවා. ඒක ඔයා ඉන්න පරිසරය පාවිච්චි කරන ස්ප්‍රේස් ප්‍රමාණය අනුව අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න පුළුවන්. ඔයත් මේ ෆ්‍රේග්‍රන්ස් ෆුල් බොටල් එකක් ගන්න නැතුව try කරලා බලන්න කැමති නම් මේකේ මිලිලීටර් 2, 5, 10 සාම්පල්ස් ඔයාලට scentminis.lk website එකෙන් ගන්න පුළුවන්.